ජබ් සමග ඔබත් වෙනස අත්විඳින්න. හඳුන්වා දෙන මිලිලීටර් 100 පවුච් එක දැන් රුපියල් 400ක්. සංවර්ධන බඳුම් කර සහ ඩොලර් ණය ප්‍රශස්ත කරන යෝජනාවෙන් සිදුවන බලපෑම හිටපු අමාත්‍ය උදේ ගම්මන්පිල මහතා අද මාධ්‍ය හමුවක් කැඳවා පැහැදිලි කළා. බඳුම් කර සහ ඩොලර් ණය කියන දෙකෙන්ම 130ක ප්‍රාග්ධන කප්පාදුවක් කරාම බැංකුවලට සිදුවන අලාභය රුපියල් බිලියන 97ක්. මීට අමතරව 135ක පමණ පොලි අඩු කිරීමකුත් සිද්ධ වෙනවා. එයින් බැංකුවලට සිදුවන අලාභය කොපමණද කියන එක අපි ගණන් හදලා බලලා නැහැ. මේ සමස්ත ක්‍රියාවලිය තුළ එහෙම නැත්නම් දේශීය ණය ප්‍රශස්තකරණය තුළ බැංකුවලට සිදුවන අලාභය රුපියල් බිලියන 97කට වැඩි කියන එක අපිට ඉතාම නිර්භයව ප්‍රකාශ කරන්න පුළුවන්. සමකි ජනබලවේගී පාර්ලිමේන්තු මන්ත්‍රී චමින්ද විජේසිරි මහතා ණය ප්‍රශස්තකරණයට අදාළ බලතල මුදල් අමාත්‍යවරයා ලෙස ජනාධිපතිවරයාට පවරා දීම පිළිබඳව අද පැවති මාධ්‍ය හමුවකදී කරුණු පැහැදිලි කළා. පහුගිය කාලේ සිද්ධ වුණේ රාජපක්ෂ ආණ්ඩුව වෙන හොරා කනවා, රනිල් වික්‍රමසිංහ අල්ලන්න එනවා, රනිල් වික්‍රමසිංහ හොරා කනවා, රනිල් වික්‍රමගේ හොරකම් රාජපක්ෂ අල්ලන්න එනවා. එහෙම දේශපාලනික නාඩගමක් ඇදුවා අනීතිකව. දැන් නීත්‍යානුකූලව රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට මුදල් අමාත්‍යාංශයේ ඇමතිවරයා හැටියට අවශ්‍ය පරිදි ඕනෑ විදියට අතෙන් අතට මාරු නොවි ඒ නීත්‍යානුකූල හොරා කෑමට අවශ්‍ය ලියවිල්ලද මේ පාර්ලිමේන්තුව තුළ සම්මත කරගත්තේ කියන වැඩපිළිවෙල තමයි අපි රටට ජනතාවට කියන්න තියෙන්නේ. දැන් පොහොට්ටුවේ මන්ත්‍රීවරු උදේ හවා වැන්දේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පින්තූර. දැන් පොහොට්ටුවේ මන්ත්‍රීවරු අපිට පේනවා, ඇමතිවරු පේනවා උදේ හවා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ පිළිමයට මල් තියලා වඳින. ගමේ බෙදිලා ගහගත්තට හොරා කන රාජපක්ෂලා සහ රනිල් වික්‍රමසිංහලා ගහලා තියෙන දේශපාලන ඩීල් එක ගේම් එක තේරුම් ගන්න. ණය ප්‍රතිශස්ත්‍රීකරණයේ වැඩපිළිවෙලේදී ඇයි මහින්ද රාජපක්ෂ මහත්තයා ආවේ නැත්තේ? ඇයි නාමල් රාජපක්ෂ මහත්තයා ආවේ නැත්තේ? ඇයි චමල් රාජපක්ෂ මහත්තයා ආවේ නැත්තේ? මේ රාජපක්ෂවරු එක පැත්තකින් මේ ආණ්ඩුවේ ගෙනියන වැරදි ටික එළිය කියලා ඕන් නැවත ජනප්‍රිය වීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙලක් හදනවා. රනිල් දින්නත් මහින්ද දිනුම්, මහින්ද දින්නත් රනිල් දිනුම්,